සැප්තැම්බර් 29 අග්‍රදූත මිකායිල් ගාබ්‍රියෙල් සහ රපායල් මංගල්ලය. පළමුවන කියවීම දානියල් දිවස්ප්‍රසාදතුමන්ගේ පොතෙන් ගත් පාඨයකි. හත්වන පරිච්ඡේදය 9 සිට 10 දක්වා සහ 13 සිට 14 දක්වා. මා බලා සිටියේදී සිංහාසන පිහිටුණු ලදුව පෞරාණිකයෝ අසුන් ගත්ත. උන්වහන්සේගේ වස්ත්‍ර හිමමෙන් සුදුය. හිසකේ පිරිසිදු ලොම් මෙන් සුදුය. උන්වහන්සේගේ සිංහාසනය ගිනි ජාලාවකි. එහි රෝද ඇවිලෙන ගිනිය. ගිනිමය ගංගාවක් උන්වහන්සේ ඉදිරියෙන් ගලා ගියේය. ලක්ෂ සංඛ්‍යාත පිරිසක් උන්වහන්සේට උපස්ථාන කළහ. කෝටි ප්‍රකෝටි සංඛ්‍යාත පිරිසක් උන්වහන්සේ ඉදිරියේ සිටියහ. අධිකරණ සභාව අසුන් ගත්තාය. පොත් දිගහන ලද්දේය. තවදුරටත් බලා සිටියේදී මම රාත්‍රී දර්ශනවලදී මෙසේ දිටිමි. මනුෂ්‍ය පුත්‍රයා වැනි කෙනෙක් අහසේ වලාකුළු පිරිවලා අවුත් පෞරාණිකයන් වෙත එළඹුණේය. උන්වහන්සේ පෞරාණිකයන් වෙත පමුණුන් ලැබූසේක. සියලු ජනයන්ද, ජාතීන්ද, භාෂාවන්ද උන්වහන්සේට සේවය කරන පිණිස පාලන බලයේද, ගෞරවයේද, රාජ්‍යයේද උන්වහන්සේට දෙන ලද්දේය. උන්වහන්සේගේ පාලනය පහ නොවන සදාකාලික පාලනයක්ය. උන්වහන්සේගේ රාජ්‍ය කිසි කලක නැතිනවන්නේය. දේවාක්‍යයේ දෙවන් වහන්සේට ස්තෝත්‍ර වේවා. සුවිශේෂය සුවිශේෂක ජොහන්තුමන් විසින් ලියන ලද දේවවාක්‍ය නම් මෙසේය. පළවෙන පරිච්ඡේදයේ 47 වෙනි වගන්තියේ සිට 51 වෙනි වගන්තිය දක්වා. ජේසුස් වහන්සේ නතානියෙල් තමන් වෙත එනු දැක, මෙන්න හොරබරු නැති සැබෑ ඊශ්‍රායෙල් ජාතිකයෙකුයැයි ඔහු ගැන වදාළසේක. ඔබ මා ගැන කෙසේ දන්නේහිද? ඊ නතානියෙල් උන්වහන්සේගෙන් ඇසීය. ජේසුස් වහන්සේ පිළිතුරු දෙමින්, පිලිප්, ඔබ කැඳවන්නටත් පෙර අත්තිකා ගස යට ඔබ සිටිනු මම දිටිමි වදාළසේක. නතානියෙල් උත්තර දෙමින්, ගුරුදේවයනි, ඔබ වහන්සේ නම් දෙවියන් වහන්සේගේ පුත්‍රයානෝය. ඔබ වහන්සේ නම් ඊශ්‍රායෙල්හි රජිදානෝයයි කීය. ජේසුස් වහන්සේද පිළිතුරු දෙමින්, ඔබ අත්තිකා ගස යට සිටිනු මම දිටිමි ඊ මා ඔබට වදාළ බැවින්ද ඔබ අදහාගත්තේ. මීට වඩා මහත් දේ ඔබ දකින්නේය යයි වදාළසේක. තව දුරටත් උන්වහන්සේ කතා කරමින්, ඒකාන්තයෙන්ම මම ඔබට කියමි, ස්වර්ගය විවර වී මනුෂ්‍ය පුත්‍රයාණන් වෙත දෙවියන් වහන්සේගේ දූතයන් නැග යනවත් බැස එනවත් ඔබ දකින්නේය යයි වදාළසේක. සුවිශේෂක වාක්‍ය එසේය. ක්‍රිස්තුනි ඔබට ප්‍රශංසා වේවා.